තියාගන්න. සිත ඒක අකුසලයක්, ඒක අනිෂ්ට විපාක ලබා දෙන්න. ඒක ඔබට හිත කර දෙයක් නෙවෙයි. දැන් දේශ අභිධර්ම ඉගෙන ගන්නකොට මම කියන මුලින්ම නෝට් වෙන්නේ දේශේ. ගොඩාක් අයට. මුලින්ම නෝට් වෙන්නේ දේශේ. ද්වේෂය එනකොටම තේරෙනවා දැන් මේ ද්වේෂ මූල සිතක් කියලා. වහා මේකෙන් ඉවත් වෙන්නට ඕනේ. එක්ක තනින් ඉවත් වෙන්නට ඕනේ, නැත්නම් නිස්සබ්ද වෙන්නට ඕනේ. නැත්නම් හිත බලන්නට ඕනේ. පාලනය කරගන්නට ඕනේ. මොකද හේතුව ද්වේෂයේ තියෙන අර කලින් කිව්වාගේ පීඩාකාරී බව. ඒ පීඩනයේ ස්වභාවය මේක පිට කරන එක. ඒක නෙවෙයි දක්ෂතාවය. හොඳට මතක තියාගන්න. ඒක නෙවෙයි දක්ෂතාවය. ඒක ප්‍රශංසනීය නැත. ඔබ බනිනවා නම්, එකට එක කියනවා නම්, ඔබ සෝෂල් මීඩියා එකේ පෝස්ට් එකක් දානවා නම් බැනලා අනින්ට වදින්න, ඒක නෙවෙයි දක්ෂතාවය. ඒක ඔබේ දුර්වලතාවය. ඒක ද්වේෂයේ පීඩේ දරා ගන්න බැරි වෙන. ඒක ඔබ සාධාරණීකරණය කරයි ඕන ක්‍රමයකට. නමුත් ඒක මතක තියාගන්න, ඒක දුර්වලතාවය. ඒ බුදුවරයෙක් ඇවිල්ලා කිව්වත් කියයි මේ දේ වැරදි. ඒ නිසා ඒක එන්නේ මොකක් නිසාද? ඒ ද්වේෂයේ පීඩනය. ඒ පීඩනය දරන්න බැරි දුර්වල කෙනා තමයි ඒක පිට කරන්නේ. ඒ සමහරට ශාසනය ගැන එන්නට පුළුවන්. අපිටත් වෙනවා. නමුත් ඒකෙන් තේරුම් ගන්නට ඕනේ මේ තමයි දුර්වලතාවය. විශේෂයෙන් පිරිස් පාලනය කරනකොට, සමාජයේ ලොකු වැඩ කරනකොට ඒ ලොකුවට එන්න පුළුවන්. නිසා මම කියන්නේ ඒ වැඩ කරන්න කලින් තමන්ගේ හිත අත්තානමේව පඨමං පතිරූපේ නිවේසයේ අතඤ්ඤ මනුස්සාසෙය්‍ය නකිලිස්සෙය්‍ය පණ්ඩිතෝ. අනුන්ට අනුශාසනා කරන්න කලින් අත්තානමේව පඨමං පතිරූපේ නිවේසයේ හරි විදියට තමන්ගේ ආත්ම භාවය, තමන්ගේ සිත හරියට පුහුණු කරගන්න. එසේ පුහුණු කරගෙන අනිත් අයට අවවාද දෙනකොට නකිලිස්සෙය්‍ය පණ්ඩිතෝ. ඒ පණ්ඩිතයා කෙලෙසෙන්නේ නැහැ, පිරිහෙන්නේ නැහැ. ලොකු වැඩක් කරන්න යන්න කලින් මේක පුළුවන් ද මට නොකිලෙසී කරන්න කියන එක හිතන එක තමයි ඥානවන්ත බෞද්ධයෙක්ගේ හැටි. මොකද හේතුව තමන් ලොකු වැඩ කරන්න යනකොට අනිවාර්යෙන් අකමැති දේවල්, නොකමැති දේවල් සිද්ධ වෙනවා. ද්වේෂය එන්නට පුළුවන්, පෘථග්ජන ස්වභාවය. සමහරවිට වචන පිට වෙන්නට පුළුවන්. නමුත් ඒක හුරුවක් කරගන්නට එපා. ඒක වරදක් ලෙස දකින්න. ඒක පළවෙනිම සිද්ධිය. ගොඩාක් අපිට අමාරු දේ තමයි තමන් කරපු දෙය සාධාරණීයකරණය කරන්නට යෑම. ඒ කරන කෙනාට ප්‍රගතියක් නැත. අපහසුම දේ තමයි මුලදී තමන්ගේ වරදක් ලෙස පිළිගන්න බව. ඊගෝ එක කියලා කියන්නේ මානේ. මොකක් හරි සාධාරණීකරණය කරනවා. හරි. නමුත් අවසාන ප්‍රතිඵලයේ ගැටිය යුතු දෙයක් ලෝකේ නැත්තම්, සියලු පරමාර්ථ අතර ඇලිය යුතු දෙයක් නැතිනම්, සියලු පරමාර්ථ අතර මුලා විය යුතු දෙයක් නැතිනම්, ඉතින් කාටද මේක සාධාරණීකරණය කරන්නේ? ඔබටමනේ මුලාව කරගන්න. අඩුම තරමේ කියන්නට පුළුවන්. මගේ හිත මෙවුනා, පිරිහුණා, මගේ ද්වේෂය ආවා, ඒක අඩුවක්. සමහරවිට මෙහෙම තියෙනවා. තමන් කල යුතුයි. කල යුතු දේ කරන්න වෙනවා. නමුත් ඒක කරේ ද්වේෂයෙන්. ඒතර අඩුම තරම කියන්නේ මං කල යුතු දේ කරා, හැබැයි ද්වේෂයෙන් කරේ. ඒක මගේ පිරිහීමක්. ඊළඟ පාරක ද්වේෂයෙන් රහිතව කරන්නට ඕනේ. ද්වේෂයෙන් රහිතව කරා නම් මෙච්චර හානියක් වෙන්නේ නැහැ කෙනෙක්ට. මෙච්චර රිදීමක් වන්නේ නැහැ. එහෙනම් මීට වඩා වෙනස් විදියට මම ඒක ප්‍රකාශ කරන්නේ. එහෙනම් වෙනස් ක්‍රමයකට මම ඒක ප්‍රසන්ට් කරන්නේ. සමහර වෙලාවලට ඒකත් මම කියන එක හරි අමාරු තැනක්. ඒ නිසා තමයි තුන්වෙනි පාර්ශ්වය වැදගත් වෙන්නේ. සමහර වෙලාවට ද්වේෂයම වංචනයක් ලෙස ඇවිල්ලා මේක කළ යුතුයි කියලා නුවණ ලෙස පෙනී සිටින අවස්ථා තියෙනවා. ඒ නිසා තමයි පීඩාකාරී දෙයක් එනකොට Tamanට ද්වේෂය තියෙන කියලා හොඳට දැනනකොට පෝස්ට් එක දාන්න කලින්, වචනය ප්‍රකාශ කරන්න කලින් මොහොතක් නිහඬ වෙන්න. මෙසේජ් එක දාන්න කලින් යම් වෙලාවක් ඉන්න. එතකොට හිත නිවෙනවා. හිත නිවුණාට පස්සේ Tamanට ලෝකේ පේන ක්‍රමය වෙනස් වෙනවා. ද්වේෂයෙන් ක්‍රියාත්මක වෙන්නට කලින් හොඳම දේ තමයි පොඩ්ඩක් පැත්තකින් තියෙන එක. ප්‍රතිචාර දක්වන්න නැතුව. ඒතකොට හිත සංසුන් වෙන්න පටන් ගන්නවා. සංසුන් වුණාට පස්සේ ඔබට ඒ දේ පේන්න වෙන ක්‍රමයකට. එහෙමත් සංසුන් නොවෙනවා නම් තුන්වෙනි පාර්ශවයක් එක කතාවකට යන්නට ඕනේ. විමසන්නට ඕනේ අදහස. ඇත්තටම ප්‍රතිචාර දැක්විය යුතුද? ඇත්තටම කලබලයක් නෙවෙයි. ප්‍රතිචාරයක් දක්වන ක්‍රියාමාර්ගයක් ගත යුතුද නැද්ද කියන එක. ඒ පාර්ශවයට ලොකුවට පේන්න පටන් ගන්නවා. එහෙනම් දෙතුන් දිනකින් විමසන්නට පුළුවන්.
තමනුත් නුවණින් පොඩ්ඩක් හිත එකලස් කරගෙන විමසන්න. මේකෙන් වෙන හානි මොකද්ද වෙන්නේ? මෙහෙම කරොත් කියලා ඇනලිසිස් එකක් යන්නට ඕන. ඒ වගේ වෙලාවට ගන්න තීරණය බොහෝ දුරට හානි අඩුයි. තමන්ටත් පසු දවසක සිහි කරලා සතුට වෙන්නට පුළුවන්. මම ක්ලේශයට යට වුණේ නැහැ, ද්වේෂයට යට වුණේ නැහැ. බුද්ධවවාදය අනුගමනය කරා ද්වේෂය අභිභවලා මට කටයුතු කරන්නට පුළුවන් වුණා කියන එක. ඒ නිසා මේ විදිහට තමන්ගේ කීම අනුන් නොපිළිගන්න කල්හිද ද්වේෂය ඇති වෙනවා. සහ තමන්ගේ වරද අනුන් කියනකොට ද්වේෂ. විශේෂයෙන් මතක තියාගන්න. පොදුවේ දෙන මේකක්. තමන්ගේ අඩුවක් ලෙස දකින්න පුළුවන් වීම තමයි මේ බුද්ධ ශාසනයෙහි දියුණුවෙහි පළවෙනි පියවර. ධර්මය අහන එක මූලිකම දෙයක්. මේකෙන් ධර්මය අහන යෝක පව තේරුම් ගන්න. ඒක සියල්ලටම පදනම. වෘද්ධිය විපුල භාවයට එන මූලිකම එක තමයි අච්චයං අච්චයතෝ දිස්වා. ඔක තමයි බුද්ධ වචනේ. මේ සා බුද්ධි හේසා භික්කවේ. මේක වෘද්ධියක්. මොකේ අරියස්ස විනේ ආර්ය විනේහි. යෝ අච්චයං අච්චයතෝ දිස්වා. යමෙක් වරද ලෙස දැකලා ආයතින් සංවරය. ආයතිසං නැවත නොවන පරිද්දෙන් අධිෂ්ඨාන කරගන්නවා නම් ඒක තමයි නිවැරදි. ඔබ නැවත එය නොවෙන්න අධිෂ්ඨාන කරගන්නට වරදක් ලෙස දැකිය යුතුයි. ඒක ප්‍රකාශ නොකලත් අඩුම තරමින් හිතෙන් හරි පිළිගන්නට ඕන. එතන වෙනවා ලොකු ප්‍රශ්නයක්. ඊගෝ එක වැටෙනවා. ඒක කරන්න දෙයක් නැහැ. වරද කරලානේ වරද වෙලානේ. ඊගෝ එකක් මානයක් මොකටද සත්‍යයක් නේ මේ ස්කන්ධ පහක් නේ ඒක ඉගෙන ගන්න මේ. එරිදෙන්නේ කෙලෙස් වලට. එරිදෙන්නේ මාන්නයට. එරිදෙන්නේ දෘෂ්ටිය නිසා. මේක අතහරින්න පුළුවන් වෙන අනතිමානීකම. අපහසුමදී තමන්ගේ වරදක් ලෙස තමන් පිළිගන්න මට්ටමට එන්නට ඕන. ඊට පස්සේ ඒ ගුණය ඔබ ඇති කරගත්තොත් අනිත් සියලු ගුණ වලට දොර ඇරෙනවා. ඒක තමයි මේ ශාසනීය වෘද්ධියට තියෙන මූලිකම ලක්ෂණය. ඒ නිසා ඒක වළක්වන තව දෙයක් තමයි ද්වේෂය. මානෙ නිසා තුන් ද්වේෂය එකට එක කියනවා. නෑ මේකයි. ඒක විරුද්ධ වෙන එක අකමැති වෙන වැරදි කියනකොට. බලන්න ඕනේ වරදක් කියනකොට මන් තුළ තියෙන නැත්තම් ඒක ප්‍රතික්ෂේප කරන්න නෑ මන් තුළේ වරද නෑ එච්චරයි. නමුත් ඇත්තටම තියෙන එකක් නම් සාධාරණ එකක් නම් අවංකව ඒක පිළිගන්නට පුළුවන් වෙන්නට ඕනේ. ඒක තමයි දියුණුවේ ක්‍රමය. ඒ නිසා ඒක වහන විශේෂ සිතක් තමයි මේ ද්වේෂ මූල සිත කියලා කියන අතිශය අනර්ථකර හානිකර දෙයක්. අනුන් තමන්ට සතුරුකම් කරන කල්ලිද සතුරන් දක්නා කල්ලිද තමාට සතුරුකම් කලකම් සිහිවන කල්ලිද බොහෝ දිනාට ද්වේෂ මූල සිත් උපදී. ඒ අද කාලෙ මේක ලොකුවට වෙනවා. සමාජ මාධ්‍ය තියෙනවා. මේක හැම තැනටම පතරන්න පුළුවන්. පහර ගහන්නට පුළුවන්. මඩ ගහන්න පුළුවන්. ඇත්තටම තියෙන දොස් කියන්නට පුළුවන්. නැති දෝෂයෙන් බනින්නට පුළුවන්. ඒක ක්‍රම වලට. බනිනවා කියන එක හැමතිස්සෙම නැති දෝෂයක් නෙවෙයි තියෙන දෝෂේ බනින්නට පුළුවන්. මේක පැතිරෙන්න පුළුවන්. ඒතර ඒකෙදි ලොකු හානියක් වෙන්නට පුළුවන් මේක ජීවිත. නමුත් ඒ ඔබට කිපිලා අද ප්‍රයෝජනයක් නැත. ඔබ කිපුණත් නැතත් වෙන හානිය වෙනවනේ. කිපුණොත් ඔබටත් හානිය වෙනවා. නොකිපුණොත් අඩුම තරම වගේ හිත හරි හානිය වෙනවා දෙනවා. ඒක ප්‍රතිචාරය දැක්විය යුතු එකක් නම් දක්වන්න එක වෙනම දෙයක්. හැබැයි දක්වන එකත් ද්වේෂයෙන් දක්වන්නට යන්න එපා. ඥානවන්තයෙක් අපහදින. ඔබටත් දවසක සතුට වෙන්නට බැරි වෙනවා. ඒ නිසා ඒක විශේෂයෙන් අද වගේ කාලවලදී අපි පරිස්සම් වෙන්නට ඕන දෙයක්. ඒ කාලවල නම් තිබුණේ ගහලා ගන්න මේවා කරන්නේ. අද කාලේ වෙනවා අඩුයිනේ සාමාන්‍ය. සමස්තයක් ලෙස ගත්තා. නමුත් චරිත ඝාතන චරිතයට හානිය වෙන්නට පුළුවන් තරම්. නින්දා අපහාස ඇති වෙන්නට පුළුවන්. මේ තියෙන සමාජ platforms වල. ඒ නිසා ඒක විශේෂයෙන් අපි සිහි කරගන්නට ඕනේ. අනුන්ගේ වරද දකින්නකොට අනුන්ගේ දොස් දකින්නකොට වරද ලෙස දකින්න එක වෙනම දෙයක්. නමුත් මතක තියාගන්න සත්වයා තුළ තියෙනවා ද්වේෂය වඩවන්නට කැමැත්තක්. ද්වේෂය අගය කරන බවක්. ද්වේෂය වෙන කෙනෙකු මත පටවලා ඔහුට රිදවන්නට ඒකේ මානසික තෘප්තියක් ලබන්නට. ඒ නිසා තමයි වැරදි අහන්නට කැමති අපි. වැරදි අහන්නට අපි කැමති. මේක අපි ඉවත් කරගත යුතුයි. ඒක දියුණු පුද්ගලයෙකුගේ ස්වභාවයක්. දියුණු පුද්ගලයාගේ ස්වභාවය මතක තියාගන්න.
කවුරු හරි අතින් සැබවින්ම වරදක් වුණත් අපරාධයක් නේද ඔහු කරගත්තේ කියන හැඟීම ඔබට එන්නට ඕන. ඔකුන් ඔහොම තමයි කියලා ඒ පිට කරන ඒ ඔබේ නොදියුණු ස්වභාවය. ඔබගෙන් යමෙක් බැනුමක් ඇහුවා නම් දෝෂයක් ලැබුණා. ඒක සතුට වෙන දෙයක් නෙවෙයි. ඒක හිතන්නට ඕනේ අනේ මේ කෙනා කොහොමද නැවත මගෙන් බැනුම් නොහනන තත්ත්වයට නැත්නම් මේ වරද නොවන තත්ත්වයට එන්නට ඕනේ. ඒක තමයි දියුණු මනස. අපිට ආරංචි වෙන අසවල් ලොකු වංචාවක් වෙලා රටේ. අපි කරන්නේ පවුල් පිටින් බණින එක. ඉතිහාසයත් තරම් බණින එක. දියුණු මනසට තෙරෙන්නේ. අනේ මෙච්චර අපරාධයක් කරගන්න මේ කෙනා ඇයි මෙච්චර මුලාවකටපත් උනේ? ඇයි මෙහෙම අපරාධයක් කරේ? අපරාධයක් නේ තමන්ට කරගත්තේ කියන හිතනම් ඔබට ඇතින ඔබ ධර්මයෙන් දියුණු වෙච්ච කෙනෙක්. සමාජයේ තියෙන අසහනයට ප්‍රධානම හේතුවක් තමයි මේ වගේ ද්වේෂය අදාළ සියුම් තැන පාලනය කරගන්න බැරි වීම. ඒක නොදැනුවත්වම ඔබේ ජීවිතයේ දන්නේ නැතුව අනුන්ගේ වැරදි අහනවා, වැරදි කල්පනා කරනවා. මේක නොදැනුවත්වම ඔබගේ සතුට නැති කරන ක්‍රමයක්. මොකද වැඩිපුර පහළ වෙන්නේ ද්වේෂ මූලසිත නේ. ඉතින් සතුටින් නෙවෙයි දෝමනස්යන් ඉතින්. ද්වේෂ මූලසිත අනිවාර්යෙන් දෝමනස්ස. අනුන්ගේ වැරදි නම් හිතන්නේ කල්පනා කරන්නේ අනුන් පහර දෙහැමියා වෙනවා, අනුන් වටන හැට්නම් හිතන්නේ. ද්වේෂ මූලසිත. ද්වේෂ මූලසිත නම් වැඩිපුර උපදින මොකක් හරි හේතුවක් උඩ. මැතිවරණයක් වේවා, රටේ කලකෝලහලයක් මොකක් හරි හේතුවකට ඔබගේ සතුටයි ඔබට නැතිලා තියෙන්නේ. ඥානවන්තයාට පුළුවන්. අද දැඩි තීරණ ගන්න, ස්ථාවර ස්ථිර වෙන්න. දියුණු මනසට දැවැන්ත අපරාධ කරුවෙක් ඒ අපරාධයට දඬුවමක් ලබනකොට ඒක දැකලා සතුටු වෙන්නේ නැත. ඔබට ඒකට සතුටක් උපදිනවා නම් ඒ පමණට ඔබේ සිත දියුණු නැත. එච්චරයි කතාව. මොන අපරාධයද දාලා නැත. මොකද අවසානයේදී තමන්ට අපරාධ කරපු කෙනා ගැන සතුටක් එන්නට පුළුවන්. මොකද ඒ තරම් හිත දියුණු වෙන්නේ නැහැ මිනිස්සු. නමුත් උච්චම අවස්ථාවෙන් බැලුවොත් ඔබ රහත් නම් ඔබට රහත් වෙන්න නම් ඕනේ තමන්ගේ මව මරපු කෙනා කෙරෙහිවත් ගැටෙන්නට බෑනේ. ඕකනේ අවසාන කතාව. සරල සුද්ධ සිංහලෙන් කිව්වොත් ඕක. තමන්ගේ අතපය කපන මිනිහටවත් ගැටෙන්නට බෑනේ. රහතන් වහන්සේ ගැටෙන්නේ නැහැනේ. තමන්ව මරන්න එන කෙනා කෙරෙහිවත් ගැටෙන්නේ නැහැනේ. නුසුදුසු පුද්ගලයෝ ඇසුරු නොකිරීම වෙන එක බුදුරජාණන් ඇසුරු කරන්නේ නැහැ සමහර අය. ගැටෙන්න යන්නේ නැහැ. ඒ නිසා ඒ ද්වේෂය කියන එක අතිශය ප්‍රකට පැතිරිච්ච නිතර පහළ වෙන්න පුළුවන් අපේ පහසුවෙන් ගන්න පුළුවන් ක්‍රමයක්. ඒ රටවල සමාජ ක්‍රමවලදී ඒක අවිස්සෙන ඒ සමාජවල ඒක අවිස්සෙන ක්‍රම වැඩි. සමහර සමාජවල ඒක අඩුයි. අපි දැනගන්නට ඕනේ කොහොමද මේක? තමන් ගැන මිම්ම හොඳට මතක තියාගන්න. දියුණු මනසේ ස්වභාවයේ ද්වේෂයේ අඩුයි, පරිගැනීම අඩුයි, අනුන්ට වෙන හානිය දැක්කම හිත උණු වෙන ස්වභාවයක් තමයි තියෙන්නේ. මහා බෝධිසත්වෝ තමන්ට අනතුරු කරපු සත්වයාත් බේරනවා. දැන් මේ මවෝසතේදී මහා කපි ජාතකයේදී අර වතුරට වලට වැටලා හිටිය මිනිස්සයා ගොඩ ගත්තා. දවස් ගාණක් निराහාර හිටිය මිනිස්සයා ගොඩ ගත්තා. හරි අමාරුයි. රියන් 60ක් ගැඹුරු වලකින් ගොඩ ගත්තා. කපි රාජ මහා වඳුරු රාජයෙක් ලොකු වඳුරෙක්. ඒක කල්පනා කරලා බේරගත්ත මිනිස්සෙනේ පොඩ්ඩක් ඔළුවේ තියාගෙන නිදාගත්ත වෙලාව මහන්සි නිසා. ඒ වෙලාවේ මේ මිනිස්සයා කල්පනා කරනවා මුවොත් මටත් දැන් කැම නැතුයි දවස් ගාණක්. මුවොත් මිනිස්සුන් කැම වඳුරොත් කැමක් කියලා මේ වඳුර මරන් කම කියලා තමන්ගේ බේරගත්ත වඳුරට ගලකින් අරන් කය දුර්වල නිසා පහර වැදුන්නේ නැහැ, මැරුන්නේ නැහැ. බෝසත් වහන්සේ එකපාරට නැගිට්ටා. ලොකු වේදනාවක් බලද්දී බේරගත්ත මිනිහා දැන් මරන්න ඉන්නේ. ටක් ගාලා මෙතනින් පැනගත්තා. ලේ පෙරාගෙන. දැන් මේ කතාව නිකන් උදාහරණයකට අපි හිතමු කවුරු හරි ෆිල්ම් එකකට ගැහුවා කියලා. මේ කතා ප්‍රවෘත්ති. ඒකාංගික ටෙලි නාට්‍යයක් හරි කරගෙන. හරියට ඒක මේවා කරොත් අපිට බලන් ඉන්න අයට මොකද්ද මේ කරපු අපරාධය කියන ද්වේෂය උපදින කතාව. කතාව ඇහෙනකොට ද්වේෂය උපදිනවා. දැන් මේ වඳුරට තිබ්බා යන්න. අපි නම් එහෙමනේ යනවනේ ඉතින්. ඇසුරු කරන්නේත් නැහැ. ඒගොල්ලෝ ඇසුරු නොකර යුතු පුද්ගලෙක්. වාදයක් නැහැ ඒක. එයා ඇසුරු නොකර යුතු අසත්පුරුෂයෙක්. ඒකෙන් කියන්නේ මුළු සසරම යාගේ අසත්පුරුෂයෙක් කියලා. ඔහුත් දවසක නිවන් දකින්න පුළුවන්. ඔහුත් අපි වන්දනීය පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ සසර හැටි. අම්මා තාත්තා මරු මුගලන් ස්වාමී කුමාර මිනිස්සෙක් මුගලන් නමින් රහත් වුණානේ. සසරදී. එතකොට මේ විදිහට ගැහුවා. දැන් බෝසතාණන් ඒ වෙලාවේ තියෙන සිද්ධිය දැන් තමන්ගේ දී පරදුව දිලා බේරගත්ත මිනිස්සයා මේ කරගුණ දැක්කපු හැටි මරන් කන්න ආදනවා. එතන බෝසතාණන්සේ මොකද කරන්නේ? කල්පනා කරා මේ මිනිස්සයා මන් දාලා ගියොත් මේ මිනිස්සයා මෙතන මැරෙනවා. අසත්පුරුෂයෙක් බව හරි. නමුත් එන්න පාරේ මම පෙන්නන්නම් පාරේ කියලා එක අතකින් ඔළුවත් අල්ලගෙන ලේ බින්දු පෙර මේ මිනිස්සයා ගිහලා ගමට එක්කගෙන ගිහලා දැන් උන්වහන්සේ යන්නේ ආපහු.
මේ තමයි පින්වත්නි දියුණු මනස. ද්වේෂය පැත්ත පලාතකට ගේන්නේ නැති මනස. තමන්ට අපරාධ කරපු කෙනාට වෙන හානියටවත් සතුටු නොවන මනස. ඉතින් දකලා අපි නම් මොකද කරන්නේ? දාලා ගිහිල්ලා ඊට පස්සේ බලනවා තාම ගියාද නැද්ද? මැරෙනකන් කලන් ඉඳි අපි. සතුටු වෙයි. මට කරපු වැඩේට අපි සත්පුරුෂයන්ට උදව් කරන්න ගියා අපිට උදව් කරපු එකට ඔයගේ ප්‍රතිචාරයක් දුන්නොත් එහෙම තව කෙනෙක් උදව් කරන්න යන එකත් වළක්වනවා අපි. එහෙම නේ කරන්නේ. තව කෙනෙක් උදව් කරන්න යන එක වළක්වනවා අපි. අපිට හානි කරපු කෙනෙක් නම් යාට උදව් කරන්න එපා කියනවා අපි. මොකද හැටි අපි. මහා බෝධිසත්වයන්ට උනේ මොකද? තමන්ට හානි කරපු කෙනාට බැලුවා මේ මිනිස්සයා මැරෙනවා. දැන් කවුද පිට වෙන්නේ මෙයාට මේ කලේ? මෙයාට තේරෙන්නේ නැහැ දැන්. මෙයාට කන්න බොන්නත් නැහැ. ඉතින් පවුනේ මේ මිනිස්සයා මැරෙන එක. මිනිස්සෙක් නේ මොනවා වුණත්. මා මරන්න හැදුවත් මේ මිනිස්සෙක් නේ. ඒ එක්කන් ගියා. ගිහිල්ලා ගමට ඇරලා. ඉතින් මිනිස්සයා කර්ම විපාකයක් ලෙස මහා දරුණු දුකක් විඳලා නිරේ උප්පන්නේ. උප්පත්තිය ලැබුවා කරපු මිත්‍ර බෙහෙදයට. මේ මිත්‍රයාට කරපු හානියට. සත්පුරුෂයාට. නමුත් දියුණු මනසේ ස්වභාවය තමන්ට හානි කරන කෙනාටවත් හානි නොකරන ගතිය. මේ තමයි මේ දියුණුව ඔබගේ නැති කරවන්නේ ද්වේෂ මූල සිත විසින්. මාපිය දූ දරුවා ආදී හිතවතුකු මල කල්හිද අන් අලාභයක් වූ කල්හිද තමා අතින් විශාල වරදවල් සිදු වූ කල්හිද ශෝක කිරීම වශයෙන් උපදින්නේ ද්වේෂ මූල සිතේ. ශෝකය දෝමනස් වේදනාව. නමුත් ඒක පහළ වෙන්නේ ද්වේෂ මූල සිතේ. එන ශෝකයේ සමග ද්වේෂය අනිවාර්යෙන් ඉදිලා තියෙනවා. අඳින දොඩනකොට දුක් වෙනකොට. තමාට වඩා හොඳින් කන බොන අය අඳින පළඳින අය දුටු කල්හිද. හොඳ රථ වාහන වලින් යන්නේ අය දුටු කල්හිද. හොඳ ගෙවල් සාදාගෙන ඉන්න අය දුටු කල්හිද. ගරු බුහුමන් ලබන අය දක්නා කල්හිද. ඊර්ෂ්‍යා සහගතව ද්වේෂ මූල සිතති. ඊර්ෂ්‍යාව කියලා කියන්නේ තමන්ට වඩා සැප සම්පත් විඳින අය දකින්නකොට, තමන් බඳු සැප සම්පතක් විඳින අය දකින්නකොට අකමැත්තක් ඇති වෙනවා. හරි අමුතු ක්ලේශයක්. හරි පහත් ක්ලේශයක්. පෘථග්ජනය තුළ තියෙන එකක්. ඒක ඇති වෙන්න පුළුවන්. ඒක ඇති වුණාම කියන්නවත් අපි කැමති නැහැ. ඇති වෙනවා. ඊර්ෂ්‍යාවෙන් තම පහත් ක්ලේශයක් ධර්මයේ හැටියට සෝවාන් මාර්ගයෙන් ප්‍රහාණය වෙනවා කියලා තමයි අටුවාවේ කියලා තියෙන්නේ. මච්චරිය කියලා කියන්නේ තමන්ගේ දේවල් අන් අයට සාධාරණීය වෙනවට අකමැත්ත. තමන්ගේ දේවල් අන්ට අකමැති වෙනවට අකමැත්ත. ඒකෝට දන් දුන්නාම වෙන්නේ තමන්ගේ දේ යා කැමති පරිදි පරිභෝග කරන නිසා මාච්චරිය තියෙන කෙනාට දන් දෙන්නට බෑ. මච්චරිය තියෙන කෙනාට. නිතර අනුන්ගේ අගුණ සොයමින් කියමින් සිතමින් ඉන්න ඇතමුන්ට එක් දිනක බොහෝ ද්වේෂ මූලික අකුසල් සිත් පහළ වේ. ඒ නිසා මේ ද්වේෂ මූල සිත යටපත් කරන්න හැම සෑම උත්සාහයක්ම ගන්නට ඕන. තව අවසාන වශයෙන් කරුණක් කියන්නට ඕනේ. ඒක බොහෝ දුරට අපි තේරුම් ගන්නට ඕන කරුණක්. පුද්ගලයෙක් යම් වරදක් සිද්ධ කරනවා. පුද්ගලයෙක් යම් වරදක් සිද්ධ වෙනවා. අපි කරන්නේ මේ වරද නිසා සම්පූර්ණ පුද්ගලයාම ප්‍රතික්ෂේප කරන එක. හොඳ ලස්සන කියමනක් තියෙනවා. දරුවෙක් හෝ කෙනෙක් දරුවෙක් වරදක් කරොත් වරදට නිග්‍රහ කරලා දරුවව ආරක්ෂා කරගන්න. වරදට නිග්‍රහ කරන්න. නිග්‍රහ කළ යුතුයි. ඒක බුදුන් වහන්සේත් කරනවා. වරදට නිග්‍රහ කරනවා. පුද්ගලයා ආරක්ෂා වේ යුතුයි. පුද්ගලයාට නෙවෙයි හානි කරන්න ඕනේ. වරදයි ගලවන්න. පුද්ගලයාව නෙවෙයි ගලවන්න. සමහර පුද්ගලයෝ ඉන්න පුළුවන් ඉවත් කරන්න වෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් ඉවත් කරත් ඔහුට හානියක් නොකරන්නට ඕනේ අපි. ඔහු හැදෙනවා නම් ඉඩක් දෙන්නට ඕනේ අපි. ගොඩාක් හානි කර කෙනෙක් නම් යාළුවට කියනවා මෙයාව ගන්න එපා. මෙයා හානි කරා. ඒක කියන්න පුළුවන් වෙන්නට ඕනේ. ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් ඒකත් කියන්නට ඕනේ නුවණින්. මට හානි කර මෙයා හානි කරගෙන. හැබැයි යා යම් දවසක නිවැරදි වුණොත් ඒක ඉඩ තියෙන්නට ඕනේ අපි. අපි කරන්නේ වෙච්ච වරදට හැමදාම මේක අල්ලල්ලා කතා කරන එක. සමහරට මේ වරදින් මිදිච්ච කෙනෙක් වෙන්නට පුළුවන්. අඟුලිමාල හොඳම උදාහරණයක්. ඒ නිසා ද්වේෂය මේකෙදි වරද දක්වන ද්වේෂය එන්නට පුළුවන්. ඒක නැහැ කියන්නේ. ඒක සාමාන්‍ය ප්‍රතිහිත. කුඩාක් හිත দমনය වෙලා නැත්තම් එන්නට පුළුවන්. නමුත් අපිට ඒක පුළුවන් වෙනවා පාලනය කරගන්නට. හැබැයි කිසිම වෙලාවක පුද්ගලයාට හානි කරන්න ඔබ හිතනවා නම් ඔබ යම් ක්‍රමයකට සිද්ධිය හැන්ඩල් කරන විදිහේ වරදක් තියෙනවා. මොකද කෙලෙස්යයි අහුල අපි අතිනුත් ඔය වැඩේ ඔයටත් වඩා ලොකුවට වෙන්නට පුළුවන්. බිය හැකි මුගලන් හාමුදුරුවන්ගේ කතාව වෙනවා අපිට මොන කතාවද මේ? එහෙනම් මේ වරද ලෙස දකිනවා. පුද්ගලයාව සම්පුද්ගලයාත් වැරදි කරුවෙක් වෙනවා කතාව හරි. පුද්ගලයා එකෙන් ලේබල් කරලා පුද්ගලයාගේ චරිතය ඝාතනය කිරීම පින්නකල යුතුයි. අපේ අදහස තියෙන්නට ඕනේ. මෙයාව ගොඩ ගන්න. බුදුරජාණන් එහෙමයි කරන්නේ. චෝදනා කරනවා වරදට පුද්ගලයාට බනිනවා. නමුත් එයාව ගොඩ ගන්න උත්සාහ කරනවා. එයා නිවැරදි කරන්න උත්සාහ. එනිසා ආධ්‍යාසය වෙනස් වෙන්නට ඕනේ. මේක තමයි දියුණු මනසේ ස්වභාවය. ඒ නිසා
අපි නිතර කල්පනා කරන්නට ඕනේ මේ ද්වේෂ මූල සිත දෝමනස්ස සහගතක පාඩම් කරගන්න. පටිඝ සංප්‍රයුක්ත අසංකාරික සසංකාරික කියන මේ ද්වේෂ මූල සිත අපේ సంతානේ ඇති වෙන ඇතින වාරයක් පාසා ඒක යටපත් කරගෙන ඒකෙන් සිත පිරිසුදු කරගන්නට උපරිම උත්සාහය අපි අරගන්නට. ඒ නිසා අපි අදිෂ්ඨාන පූර්වකව කටයුතු කරන්නට ඕනේ. අපි ද්වේෂ මූල සිත පිළිබඳව ගොඩාක් පැතිකඩ ගන්නකින් කතා කරා. ප්‍රායෝගික කරුණු ගොඩක් කතා කරා. ඉතින් මේ ද්වේෂ මූල සිත් දෙකයි ධර්ම වශයෙන් ගත්තම පොඩි කරුණක් කතා කරන්න තිබුණේ. නමුත් ඒකෙන් ද්වේෂයේ හැටි තමයි අරමුණට නොකමැතිකම, අරමුණත් එක්ක හැපෙනකම. සමතක තියාගන්න ද්වේෂය ඇති වෙනකොට ලොකු පීඩනයක් හිතට පැතිරෙනවා. ද්වේෂය පිට කරන්න කැමැත්තක් ඇති වෙනවා. ඔය කරුණ මං කියවද. ඒක පිට කරන්න කැමැති පුද්ගලයේ කරුණු කරගෙන ඒක ඊටාම දුර්වලකමක් අපේ సంతානෙහි. ඒකට පොහොර දාන්න පුළුවන් සමහර කතාවලින්. ඒකට අපිට රුචි වන්නේ අපේ තියෙන ඒ ද්වේෂයට ඇති නැඹුරුව. ඊට පස්සේ සමහර අකුසල කර්ම අනිවාර්යෙන් ද්වේෂයෙන් පමණයි සිද්ධවන්නේ. සහ ද්වේෂයේ ඇති වෙන අවස්ථා බොහෝ ගණනක් තියෙනවා. ඒවා ඉවත් කරගෙන ඉදිරියට යන්නට විශේෂයෙන් මතක් කරනකොට තමන්ගේ වරදක් ලෙස දකින්න පුළුවන් ගුණය අපිට දිනු වෙන්නට ඕනේ. සහ ද්වේෂයේ ඇති වෙච්ච වෙලාවක ක්‍රියා කරන එක පැත්තකින් තියලා ද්වේෂයේ සංසිඳගෙන කටයුතු කරන්නට ඕනේ. සහ අවසාන වශයෙන් ද්වේෂ කළ යුතු දෙයක් ලෝකෙ ගිනිගත්තත් ලෝකෙ පෙරුණත් රහතන් වහන්සේට සාපේක්ෂව ධර්මයේ පරතරයට සාපේක්ෂව නිවනට සාපේක්ෂව ද්වේෂ කළ යුතු දෙයක් ලෝක ධාතුවේහි නැත. එතනට යන්න තමයි මේ ධර්මයේ අපි අධ්‍යයනය කරන්නේ. ඒ නිසා ද්වේෂය තියනවා. ද්වේෂය අගය කරන්න එපා කවදාවත්. තමන්ගේ ද්වේෂය වර්ණනා කරන්නට එපා. තමන්ගේ ද්වේෂය ලොකුවට සලකන්න එපා. මගේ ඉවසීමේ සීමා තියනවා කියලා සතුටු වෙන්නට එපා. ඉවසීමේ සීමා තියනවා කියලා කියන්නේ ඔබගේ ද්වේෂය යම් වෙලාවකින් පස්සේ හට ගන්නවා කියන එක. එතෙන් පටන් ඔබව විශ්වාස කරන්න සුදුසු නැති පුද්ගලයෙක් කියන එකයි. ඒ නිසා ඉවසීමේ සීමා තියනවා නම් සතුටු වෙන්නට එපා. ඉවසීමේ සීමා නැති කෙනෙක් වෙන්නට ඕනේ කියන එක මතක තියාගන්න. ද්වේෂය කියන සතුරා ඔබ තුල ඉන්නවා කියන එක ගැන ආඩම්බර නම් වෙන්නට එපා. මගේ අගේ හිසට අත හොදන්න දෙන්නේ නැහැ කියන එක උජාරුවට කියන්නට යන්න එපා. කෙනෙක්ට කරදර කරනකොට සීමාවතර වළක්වන්නට ඕනේ. ඒක වෙනම දෙයක්. නමුත් ඒක ද්වේෂයෙන් කරලා ඔහුට රිදවලා බැන්න කියලා සතුටු වෙන්න බැන්න වෙන්න පුළුවන්. නමුත් ඒක අගය කරන්න එපා කවදාවත්. ඒකත් ඔබගේ පිළිගීම. මම බැන්නයි ඉතින් මගේ හිතේ ද්වේෂයක් නම් ඇති වුණා. නමුත් ඒක මට ඊටක පාර මම ද්වේෂය නැතුව කරන්න උත්සාහවත් වෙනවා. ඉතින් රහතන් වහන්සේ කෙනෙක්ටත් කරදරයක් කරන ඔළුව තදනාවුත් නැසෙ වළක්වනවානේ. නැසෙ ඒක කොහොමද මුදුන නමුත් ද්වේෂයෙන් තොරව කරනවානේ. කරන්න පුළුවන් ද්වේෂයෙන් තොරව. බැරි කමක් නැහැනේ. ඒ බැරිකම ද්වේෂයෙන් තොර අපි කරේ අපේ නොහැකියාව නිසා. ඒක නොහැකියාවක් කියලා තේරුම් ගන්න. ඒක දුර්වලකමක් කියලා තේරුම් ගන්න. ඒස දුර්වලකමක් කියලා තේරුම් ගන්න නම් ඔබට තියෙන අවස්ථාවක් ඒක හදාගෙන ඉදිරියට යන්නට ඕන කමක් ඇති. ඒ නිසා ද්වේෂයේ අවසාන පණිවිඩය ද්වේෂය යනු සමහර ලාට ලෝකේ ගුණයක් ලෙස, එඩිතරකමක් ලෙස, නිර්භීතකමක් ලෙස, ආභරණයක් ලෙස සලකනවා සමාජයේ. නමුත් ඔබ කවදාවත් ඔබගේ ද්වේෂය අගය කරන්නට එපා, වර්ණනා කරන්නට එපා. ද්වේෂය ගුණයක් ලෙස සලකන්න එපා. ද්වේෂය තිබේ නම් ද්වේෂය නැමැති නාගය ඔබ තුළ ඉන්නවා අනිවාර්යෙන් අනාගත වෙනකන්. ඒක ඔබගේ දුර්වලතාවය. ද්වේෂය පාලනය කරගන්න බැරි නම් ඒක දුර්වල. අවසාන වශයෙන් ගාතාව. යෝචේ යෝවේ උප්පති තං කෝධං රතං භන්තං වධාරයේ තමහං සාරතින් භූමි රස්මි ගාහෝ ඊතරෝ ජනෝ. යෝවේ උප්පති තං කෝධං රතං භන්තං වධාර. යම් කෙනෙක්ට ෂණිකව නැග ආ කෝපය දමනය කරන්න දරාගන්න පුළුවන් නම්, ඒ ද්වේෂයට අනුව කටයුතු කරන්න නැතුව ඒ ද්වේෂය යටපත් කරගන්න පුළුවන් නම්, හරියට රතං භන්තං වධාරයේ පාරෙන් එළියට ගියපු කරත්තේ නැවත හරවලා පාරට ගන්නවා වගේ, කාර් එක ට්‍රැක් එකෙන් එළියට යනකොට ආපහු හරවලා කොහොම හරි පාරට ගන්නවා වගේ කාට හරි පුළුවන් නම් තමන්ගේ සරල වචන ට්‍රැක් එක පනිනකොට හිත ට්‍රැක් පනිනකොට නැත්නම් පාරෙන් එළියට යනකොට නැවත ගන්නට පුළුවන් නම් තමහං සාරතින් බ්‍රූමි, මම ඔහු තමයි නියම රියදුරා කියලා කියන්නේ. මේ ජීවිතයේ නැමැති වාහනය පදවනකොට ට්‍රැක් එක පනිනවා. ඒ පනින ද්වේෂයම ඔබ විකෘතියක් වෙනවා. විකෘතියක් වෙනවා. ඔබගේ මනස පිළිකුල් වෙනවා. ඔබගේ මනස විරූපී බවට පත් වෙනවා. ඒක නැවත හරි පාරට ගන්න පුළුවන්. ඒ තමයි නියම ඩ්‍රයිවර්. නියම රියදුරු. තමහං සාරතින් භූමි, මම මහණෙනි ඔහු තමයි නියම රියදුරුවයි කියන්නේ. රස්මික් ගාහෝ ඊතරෝදන. අනිත් සියලු රියදුරු අස්සය පදවන ඒ කාලේ හිටියේම. ඇටි නිකන් ලණු අල්ලන් ඉන්න අය විතරයි. ඒක අස්සය ගත්තා වෙන්න පුළුවන්. ඔන්න ලණු අල්ලන් ඉන්න අය විතරයි. සැබෑ රියදුරා මේ ද්වේෂය අස්්‍යපාදනය කරනවේ සැබෑ රියදුරා.
ජීවිතය නැමැති රථය පාරෙන් එළියට යනකොට කුසලයෙන් එළියට යනකොට නැවත ද්වේෂයෙන් එළියට යනකොට ද්වේෂය නිසා ඒ ද්වේෂය යටපත් කරලා නැවත ප්‍රකෘති මට්ටමට ගන්න පුළුවන් ඉක්මනින්ම ඇක්සිඩන්ට් වෙන්න කලින් ඇක්සිඩන්ට් වෙන්නේ ගාලා බැනලා පෝස්ට් දාලා මේවා කරගෙන අපි කියන බන්න කරගන්න මට්ටමට යන්න කලින් මේක ගන්න පුළුවන් ඔහු තමයි නියම රියදුරා